අධ්‍යයන වර්ෂය සඳහා ආධුනික ඔබ වෙනුවෙන් ගෙන එන පස්වන වීඩියෝයි මේ. ඔබ මේ එකතු වී සිටින්නේ Mahum channel එකටයි. ආදරෙන් පිළිගන්නවා ඔබ සැම අපගේ Mahum channel එකට. ඔබ සියලු වීඩියෝස් මේ වන විට අධ්‍යයනය කර ඇති. මේ වන විට සියලු ඇඳින් මැසීමට ඔබට සමහර විට අනවශ්‍ය දෙයක් විය හැකි. සමහරකට වියදම නැති විය හැකි. නමුත් පරණ රෙදිවල හෝ කඩදාසිවල පත්තර කඩදාසි උගද ගැටලුවක් නැත. කැපීම අනිවාර්යෙන් කළ යුතුයි. ඔබට වැඩිපුර යමක් දැනගැනීමට අවශ්‍ය නම් කමෙන්ට් කරන්න. ඒත් එක්කම අපේ වීඩියෝ ෂෙයා කරන්න, ලයික් කරන්න, බෙල් අයිකන් එකත් ක්ලික් කරගෙනම යන්න. ඉතින් මේ අපගේ මෙම පස්වන වීඩියෝවේ සඳහන් වෙන්නේ බ්ලවුස් මෝස්තර ඉගෙන ගන්නේ කෙසේද යන්නයි. බ්ලවුස් මෝස්තර අධ්‍යයනයට පෙර ඔබ පළමුවෙන් මාමේ කියන දේවල් අධ්‍යයනය කරන්න. මට අංක මතක නැහැ. පසුගිය සති දෙකක් ඇතුළත වීඩියෝස් අප්ලෝඩ් කරා මම HPS ගැන. HPS කියන්නේ high point of shoulder, උරහිසේ උසම තැන. අන්න එතන ඉඳලා තමයි අපි බ්ලවුස් එක උසගන්නේ. ඉතින් එම වීඩියෝ එක අධ්‍යයනය කරන්න. ඊට පස්සේ උර මිම්ම ගැන ඇති, උර බැස්ම ගැන ඇති, ඒත් එක්කම කර පළල ගැන ඇති. මම ඉදිරි වීඩියෝවෙන් කර ගැඹුර ගැන වීඩියෝ එකක් ගෙන එනවා. ඉතින් ඔබ මේ වීඩියෝස් අධ්‍යයනය කරලා උරහිස නිවැරදිව අඳින්නේ කෙසේදයි යන්න අවබෝධ කරගන්න. ඉන්පසු මේ අංක 29 වීඩියෝවේ සම්පූර්ණයෙන්ම අත්කට අඳින ආකාරය ඇති. කරහැඩ මෝස්තර අංක 27 වීඩියෝවෙන් අධ්‍යයනය කරන්න. අත්මෝස්තර ඔබට කැමති අත්මෝස්තර තෝරාගන්න මම මේ කියන වීඩියෝස් අංක වලින් අංක 55, අංක 61 වීඩියෝ සහ අංක 72 වීඩියෝ. ඒ වීඩියෝස් වලින් ඔබට අවශ්‍ය අත්මෝස්තර තෝරා ගන්න. නමුත් ඔබ සියලුම අත්මෝස්තර පත්තර කඩදාසි වල හෝ කැපීම කළ යුතුයි. ඉන්පසු බ්ලවුස් මෝස්තර තෝරා ගන්න. බ්ලවුස් මෝස්තර සඳහා අංක 45 වීඩියෝ අධ්‍යයනය කරන්න. ඒත් එක්කම රැග්ලන් අත් සහිත බ්ලවුස් මෝස්තර සඳහා අංක 65 වීඩියෝ අධ්‍යයනය කරන්න. ඔබට ඕවර්කෝට් එකක් ඇති අංක 85 වීඩියෝවේ. ඒත් එක්කම කුර්තා ටොප් එක මහන ආකාරය මම වීඩියෝස් දෙකක part 1 part 2 ලෙස සඳහන් කර ඇති. part 1 වීඩියෝ අංක 59ද, අංක 60 වීඩියෝ part 2 ලෙසද ඇති. ඔබ එම වීඩියෝ සියල්ලම හොඳින් අධ්‍යයනය කරන්න. ඔබ සංකීර්ණ මෝස්තර වලට යාමට කලින් මූලික දැනුම ලබා ගන්න. ඔබ අපේ channel එකට ආධුනික කෙනෙක් නම් මේ වන විට 2023 අධ්‍යයන වර්ෂය සඳහා වීඩියෝස් 4ක් මේ පාට කලින් අප්ලෝඩ් කරලා ඇති. ඔබ පිළිවෙලට අධ්‍යයනය කරන්න. අංක 1, අංක 2, අංක 3, අංක 4 මේ පස්වන වීඩියෝවයි. ඔබ පිළිවෙලට අධ්‍යයනය කරන්න. මම ඔබට නැවත කියනවා පිළිවෙලට අධ්‍යයනය කරන්න. ඔබ අතරින් පතර වීඩියෝ බැලුවොත්, මම මේ කියන්නේ මගේ channel එක ගැන. ඔබ අතරින් පතර වීඩියෝ බැලුවොත් ඔබට Mahum එපා විය හැකියි. අන්න ඒ එපා වීම වළක්වා ගැනීම සඳහා ඔබ පිළිවෙලට අධ්‍යයනය කරන්න. ඔබ අංක 1න් පටන් අරගෙන 1, 2, 3, 4 මේ පස්වන වීඩියෝ ලෙස අවසන් කරන්න. ඉතින් එතෙක් ඔබට සුබ දවසක්.